වුවහම අපි හිතමුකෝ දැන් අත්දැකීම් ඇති ඕන තරම් හොඳයි. වැඩිපුරම විඳවලා තියෙන්නේ. පසුතැවිලි වෙලා තියෙන්නේ. උදව් කරපු මිනිස්සු හින්දාද උදව් නොකරපු මිනිස්සු හින්දාද? උදව් කරපු මිනිස්සු. අපි වැඩිපුරම උදව් කරන්නේ වැඩිපුරම ආදරය කෙනාට. වැඩිපුරම රිද්දන්නෙත් වැඩිපුරම උදව් කරපු, වැඩිපුරම ආදරය කරපු අපේ ආදරණීය. කොහෙද කරන්නේ ආවොත් එයාලත් එක්කයි ජීවත් වෙන්න වෙන්නේ. කොහෙද හම්බෙන්නෙත් එයාලා. කෙලෙහි ගුණයක් තියෙන. හැබැයි බුදුහාමුදුරුවෝ අර හිත් පිත් නැති බෝධියට නේ. බුදු වෙලා පළවෙනි සතියේ බෞද්ධ සාහිත්‍යයේ උගන්වනවා අනිමිස ලෝචන පූජාව. උන්වහන්සේ අපි බුදුහාමුදුරුවෝ දේශනා කරනවා මේ කතඤ්ඤෝ කතවේදි පුද්ගලෝ දුර්ලභෝ ලෝකස්මින්. මේ ලෝකෙ කෙලෙහි ගුණ දන්න මිනිස්සු හරි දුර්ලභයිලු. ඒක නම් ඇත්ත හොඳේ. අවශ්‍යතාවය සම්පූර්ණ වුණාට පස්සේ ආය මිනිස්සු අපි තියාගන්නේ නැහැ. කාරිය කෙරවෙනතුරු කාගෙත් රැවටිල්ල කියලා දෙයක් තියෙනවා නේ. ඔය අපේ ජන කවිය මේවා හොඳට පත්තියන් වෙච්ච මිනිස්සුන්ගේ කටවල් වලින් කියවෙච්චා. බුදුහාමුදුරුවෝ එදා එහෙම කිව්වෙත් එදත් එහෙම ඉඳලා තියෙනවා. අදත් ඉන්නවා. මේක හෙට මීට වඩා වැඩි වෙන්න පුළුවන්. කාලේ හොඳයි. අද වැරදි. ආයෙත් හෙට හොඳ වෙනවා. වෙන්න පුළුවන්. ඒ කාලේ හොඳයි. අද වැරදි. ආයෙත් හෙට හොඳ වෙනවා. අවශ්‍යතාවය අනුව තමා මනුස්සයා හොඳ නරක හොඳ නරක තීරණය කරන්නේ.